विश्व आशीर्वाद स्वभाद हमें उपरीतम बल अंगे शक्ति आशीर्वाद मगे दरु हम देनाटम लभ्यवा के प्रार्थना सूर्य मंगल तव तीन दवस दहाटक्तर इतिन मे वेनकोट दरुआट सूर्य मंगल जायट समरा अवश्यकरण मार्गोपदेश मम दीना मीट मास गणनामकट खली मम दर्वा सूदान करे सूर्य मंगल जायट समरा अवश्यकरण पशुभिम हदान मम सिंपल लाइफ पहले तवान हरहा उबट पारंपरिक भोग लबादीम सिद्धकरा भोगवल बीज एव लबागत दर्वांट अद इलवलू मिलगेन वैडिये थकान्नट अवश्यने उड़ा वेल पिरिमहागान्नट उकुलांट हैकियावते एनवा उकुलां उकुलांगे गेवात्त बलगान्वल थेनवाना सस्रीक करला थेनवाना ए वगेम मम दर्वांट मताकरा मीट मास गणनावकट कली उगोलो पोड़ी कैटया खदा गांडोने के लिए सूर्य मंगल सामान्य पुते मम अनावे की किया ने अनावे की किया ने ते उना आटा माटा देने ना काकारी सराहटो वेन्न तेन वादां एक खट अवश्य करन मुखाद अपी गांडोने क्रिया मार के मेक माटा नितरम देने ना आई ते एनी साथ अमाई ते उब दानो में शाराजे सिंपल लाइफ यूट्यूब चैनल लेकर मम मेक हैदुवे माटे मगे हित माटे बालक कराना ए हरहा मे वेनकुट गुडा दरुआन के जीवित वलट सौभाग्य रान दुरुतु विवर वेला तेनो इतिन मीट मास गणनावकट कली मम दरुआंट किव्वा मे विदियट मुदल एकतु करान्न ओने कियला देन मट दरुओ पणिविद एवनवा अलुत अवुरुद्दट अपि गाव सल्लि तेनवा अपिट मुदल तेनवा मूल्य शक्तिय तेनवा ऐ एकलो एक मं कीपु वचने ए विदियटम कल्ला तेनवा मं ओगलांट अनावेकियक् किव्वे नैति उनाट ඕගොල්ලන්ට මේ සූර්ය මංගල්‍යයට සැනසීමේ මූණ දෙන්න ශක්තිමත්ව මූණ දෙන්න අවශ්‍ය කරන පසුබිම හැදුවා. ඒකයි මම මගේ සූර්ය දරුවන්ට මේ කියන්නේ. අපි මේ සූර්යා පදනම් කරගෙන තමයි අපේ මේ මාර්ගෝපදේශණයම අපි ගමන් කරන්නේ. අපි හිරුට පුදුමාකාර භක්තිමත්. අපේ හදවතින්ම අපේ හදවතේ තියෙන ලෙන්ගතුකම ආදරය භක්තිමත් භාවය අපි හිරුට පුද කරනවා. එතකොට හිරුකී මේ මංගල්‍යය සූර්ය මංගල්‍යය අපි අනිවාර්යයෙන්ම සැමරිය යුතුමයි. ඉතින් ඒක සමරන් නැතුව ඉන්න එපා. ඇත්තටම අපි මේ සූර්ය දේවිය උදෙසා තමයි අපි මේක තේරුම් ගත්තේ නැති වුණාට අපේ ඉෂ්ට දේවතාවුන් වහන්සේලා මේ සියලුම දෙනා උදෙසා තමයි අපි මේ සූර්ය මංගල්‍යය විදිහට මේක සැමරීම කරන්නේ. කිරි ටික උතුරවන්නේ දැන් සමහර දරුවන්ට හිතෙනවා අනේ අපරාධෙ මොකටද කිරි උතුරවන්නේ කියලා. කිරි උතුරවන්නම ඕනේ. ඒ සුවඳ ගලාගෙන යන්නට ඕනේ. ඉහළ ආධ්‍යාත්මික තලවල අය මේ සුවඳට ආග්‍රහණය වෙලා ඔබට ඉෂ්ට දේවතාවුන් වහන්සේලා ඔබට ප්‍රබල ශක්තිය ලබා දෙන අයගේ ඇල්ම බැල්ම ඔබ ලබා ගන්නට ඕනේ. ඒ වගේම ඔබේ ගෙවත්ත පිරිසිදු වෙන්නට ඕනේ. ගේ ඇතුළ පිරිසිදු වෙන්නට ඕනේ. මේ සියලු දේ සිද්ධ වෙන්නට ඕනේ. सूर्य मंगल यदि असन कपागन गिट गट पे इति मे अलुथावल अग्रफले तम अभी मे हिदेवी उदेश अभी मे अलुत्साह मंगल विधेयट सिधुकरा नर्वदान मम किरिया वरुण दान सूदान कलतेना सूर्य मंगल समगामेव पति देव मैनियो පුදන්නට සූර්යදේවිය පුදන්නට ඉතින් මේ කිරියම්මා වරුන්ගේ දානයත් එක්කලම අලුත් සහල් මංගල්‍යයත් සිද්ධ වෙනවා. ඉතින් මේ සියල්ලම දරුවන්ට ඉස්සරනම් මම දරුවන්ට මේකට සම්මාදම් වෙන්නට අවස්ථාවක් දුන්නේ නැහැ. නමුත් මට හිතුණා මේ මුළු ලෝකෙම ඉන්න දරුවන්ගේ සම්මාදම එකතු කරගෙන ඒ ආදරණීය හදවත්වල තියෙන ඒ ශක්තිය එකතු කරගෙන මේ සූර්ය මංගල්‍යයට සමගාමීව කරන ක්‍රියාහාර ඇත්තටම මේ අලුත් සහල් මංගල්‍යය සහ කිරියම්මා වරුන්ගේ දාණය සිද්ධ කරන්න ඕනේ කියලා. ඉතින් අවශ්‍ය දරුවන්ට මං කිව්වා එක අලුත් හාල් පිටකින් සම්මාදම් වෙන්න. එතකොට පුංචි එලකිරි පැකට්ටුවකින් සම්මාදම් වෙන්න. මට ඇති. ඔයාගේ හදවතට සැනසීමෙන් ඒක කරන්න පුළුවන් නම් විතරයි ඒක කරන්න ඕනේ. අද මේ පාර නොහැකි දරුවන්ට ඊළඟ වතාවෙදී අපිට ඒක සිද්ධ කරන්නට පුළුවන්. ඉතින් ගොඩාක් දරුවෝ හරි ආදරණීයව මේකට එකතු වෙලා තිබුණා. ඒ හැම දරුවෙක්ටම
मगे आशीर्वाद हेम दाम लबा मतकोने हेम दाम किरी दाने मे उबे सम्मा मतकर सतुटे एक प्रबल शक्ति इतिन दे तमाइ समहर धर धर मे लंकावे तीन रेन शक्ति पुबुदी मत धर्वांगे हितल तीन लुकू तटिकेन सौभाग्य अंदर तो एनमल वो संबंध वेला हिंद अभ्यास धर्वांगे मम दिन मे रेन शक्ति माया बट आगोलांगे सितुवेली वाले तेन अरे शक्ति अड़कर ఏకొలంట గెట్టలు అతి వేళ తీరా మామ దకిన సభార దరువంట మామ ఈ దరువ దాన్ని నే మామ ఏకొలంట ఆశీర్వాద కరన ఏ ఏకొలంగి హిత కలిబిల ఇతి మం ఈ దరువంట హమతిసే మతక్ కరన తామ హుదిన్ సూర్య శక్తియెన్ బలగెన్ వెన్న తమం గావ తీన ఆశీర్వాద పలింగు హుదిన్ బలవత్ కరలా ఏ శక్తియ తమం విత్తుట హుదుట లబా గనీమ సిద్ధ కరంద ఈలంగట හොඳින් අභ්‍යාස කරන්න මම ඒගොල්ලන්ට කියලා දීලා තියෙනවා කොහොමද අභ්‍යාස කරන්න ඕනේ මත් එක්කලා මේ හැම දරුවෙම කතා කරලා තියෙනවා ඒගොල්ලන්ට දීලා තියෙනවා ප්‍රාථමික අභ්‍යාස ඒගොල්ලන්ගේ අවශ්‍යතාව අවහිරතාව වලට අවශ්‍ය කරන අභ්‍යාස මම දීලා තියෙනවා ඒ අභ්‍යාස ටික හරිම ආදරණීයව සැනසීමෙන් කරන්න කිසිම දරුවෙකුට මේ යථාර්ථය තුල තියෙන නෙගටිව් සිතුවිලි එහෙම නැත්තම් අනේ මේකේ මිල වැඩි නේද අනේ අරකේ මිල වැඩි නේද මේක මෙච්චර ගණන් ගිහලා ඒව කිසි දෙයක් හිතන්නට අවසර නැහැ. ඒක එහෙම තමයි. නමුත් අපි ඒව හිතුවා කියලා අපිට ලැබෙන්නේ නැණි පුතේ කිසි දෙයක්. අපිට ලැබෙන්නේ ඍණ ශක්තියක්ම විතරයි. ඒක අපේ අපිව ඍණ භාවයට පත් කරනවා. අපි ඍණ භාවයට පත් කරා මොකද වෙන්නේ? අපේ ශක්තිය අඩු වෙලා අපි ඍණ ශක්තියේ අර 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 අධ්‍යක්ීමම තමයි අපි ලබන්නේ. මම මගේ දරුවන්ට හැමදේම කියන්නේ ආදරේට මට කිසිම යටි අරමුණු නැහැ මං හදවතින්මයි කියන දේවල් හැමදේම කියන්නේ මගේ දරුවෝ මාව විශ්වාස කරන්න ඔයගොල්ලන්ගේ ජීවිතය සාර්ථක කරන්න තමයි මම ගන්න හැම ක්‍රියාමාර්ගයක්ම අරගන්නේ ඉතින් අද මම හිතුවා අලුත් අවුරුද්දක තව දවස් 18යි ඔයගොල්ලන්ට තාම ප්‍රබල මුදල් ආකර්ෂණ අභ්‍යාසයක් ලබා දෙන්නට මොකද මේ මුදල් ආකර්ෂණ අභ්‍යාසය තුළින් ඔයගලන්ට හිතා ගන්න බැරි විදිහට මුදල් ලැබීම සිද්ධ වෙයි. කවුරු හරි ආදරේට මුදල් ගෙනත් දෙයි, බඩු මල්ලු ගෙනත් දෙයි, එහෙම නැත්තම් දුර පළාතක ඉන්න තමන්ට එකල කතා කරපු නැති කෙනෙක් ඇවිල්ලා හිතා ගන්න බැරි විදිහ උපකාරයක් කරයි. පිටරටවල ඉන්න ඔයගලන්ගේ යාළුවෝ නැදයි ඔයගලන්ට මුදල් ලැබීම සිද්ධ කරයි. ලොතරැයි වාසනාව ලැබීමට පටන් ගනි හිතා ගන්න බැරි විදිහට. එහෙම නැත්තම් මොනෝhari පළදාවක් එක්ක ගහක පළදාවක් විකුණලා ඔබට වැඩි මුදලක් ලබා ගන්නට හැකියාව ලැබෙයි. එහෙම නැත්නම් විකුණ ගන්න බැරි වෙලා තිබිච්ච ඉඩමක් හරි වාහනයක් හරි ඉගෙන මේ විකුණ ගන්න හැකියාව ලැබෙයි. නැත්නම් වැඩි වැටුපකට ඔයගලන්ට රැකියාවක් ලැබෙයි. වෙනදට ලැබුණාට වඩා වැඩි බෝනස් මුදල් ලැබෙන්න පටන් ගනී. මේ විදිහට ඔයගලන්ට පෙනෙයි අර මංගාව තිබිච්ච අවහිරතාවය මට බැරි වුණා කියලා හිතෙනදී වෙනස් වෙනවා නේද කියලා හිතෙන්න පටන් ගනි මේ අභ්‍යාසය කරාම. දැන් ශාරාජි සිම්පල් ලයිෆ් FB page එකට දරුවෝ මට පණිවිඩය එවනවා හැම දෙයකටම ස්තුතියි කියන එක ඒගොල්ලන් හදවතින්ම මට කියලා එවනවා. මම ඒ හැම දරුවෙක්ටම ආශිර්වාද කරනවා. ඒ දරුවන්ට දැනෙනවා ගොඩාක් අය මේ ආර්ථික ප්‍රශ්න නිසා ගොඩාක් දුකින් හිටියට මේ මාර්ගෝපදේශණය තුළ ගමන් කරපු හැම දරුවෙක්ටම ඒ ගැටලු දැනෙන්නේ නැහැ. ඒගොල්ලන්ට දැනෙනවා මූල්‍ය ශක්තිය. ඒකට හේතුව දරුවන්ගේ සියලුම භාවයන් වෙනස් වෙලා තියෙන්නේ. දරුවෝ නිවැරදි මාර්ගයට මම අරගෙන තියෙන සෞභාග්‍ය රන්දරතු මාර්ගෝපදේශණේ හරහා. ඉතින් මට නැවත නැවත කියන්නට තියෙන දරුවන්ට දැනුම් දෙන්න තියෙන දේ තමයි හොඳින් අභ්‍යාස කරන්න තෝනි මේ ඍණ ශක්තියේ මායාවට ඔබ අහු වෙන්න එපා. අහුවෙලා ඒවට චෝදනා කරන්න එපා. ආශිර්වාද කරමින් මේක මේ විදියට නෙමෙයි මෙහෙම වෙන්න තෝනි කියලා ආශිර්වාද කරමින් ඔබේ හදවතින්ම ඔබ ඒ අනවශ්‍ය සිතුවිලි ටික ඉවත් කරලා සැනසීමෙන් ඉන්න තෝනි. මම කියා දෙන්නම් කොහොමද මේ අභ්‍යාසය කරන්න කියලා. මේ අභ්‍යාසය කරන්නට කලින් ඔබේ නිවස ඉතාම හොඳින් පිරිසිදු කරගන්නට ඕනේ. මම දරුවන්ට කලින් වීඩියෝ එකේදී තේ පිළිබඳව දැනුම් දුන්නා. හොඳින් නිවස පිරිසිදු කරගන්න, පිරිසිදු කළා මකුළු දැල් ටික කඩා ගන්න. ඊළඟට මකුළු දැල් කැඩීමට අමතරව දෙහි
කොළ වර්ග අරගෙන හොඳට දුන් ටිකක් ගහන්න මුළු ගෙදරම මේක කරලා තමයි මේක කරන්න පටන් ගන්න ඕනේ හොඳට දෙහි දෙහි දුම අර ගහලා ඊට පස්සේ ගෙදර හැම තැනම කොම් වලින් කපුරු බෝල තියාගන්න ඊට පස්සේ ඔබට මේකට අවශ්‍ය වෙනවා දෙහි කොළ පහක් සහ යකඩ ඇණයක් ඊළඟට වතුර වීදුරුවක් අරගන්න මේකට අපිට ඕන වෙනවා සූදුරු වැට කීපයක් සහ කහ කුඩු ටික මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ ටිකක් මද රසනිට ඔබේ වතුර වීදුරුව අරගන්න මේක ඔබ කරන්නට ඕනේ උදේ පාන්දර කරන තරමට කෙනෙක් දකින්නේ නැතුව ඔබේ හිත පුදුමාකාර විදියට සැනසීමට ලක් කරගෙන මේක කරන තරමට මේක ප්‍රතිඵල වැඩි වතුර වීදුරුව අරගෙන වතුර වීදුරුවට සූදුරු වැට ටික කලන්න තලලා දාන්න ඒ වගේම කහ කුඩු ටිකක් දාන්න දාලා අර ඔබ අරගත්ත යකඩ ඇණය ටිකක් මලකඩ පාටක් තිබුණාට කමක් නැහැ හැබැයි ඒක හොඳට හොදලා පිරිසිදු කරලා පිහදාලා ගන්න මේ යකඩ ඇණය දාන්න අර වතුරේකට ඒ වතුරේකට දාලා මේ වතුරේකට විනාඩි 3ක් දැන් මේක කියනකොටම 11යි 11 මම දැක්කා විනාඩි 3ක් गायत्री मंत्रय कियन्नट ओने ओब दन्ना गायत्री मंत्रय ओम भूर्भुवस्वः तत्स्य वितुर्वरेव्यं भर्गो देवस्य धीमहि धियो यो न प्रचोदयात् मे गायत्री मंत्रय ओब विनाडि 3ක් කර වතුරයකට කියන්නට ඕනේ ඒ වතුරයකට කියනකොට ඔබ ඇස් වහගෙන තමයි ඒක වතුරයකට කියන්නට ඕනේ. ඒ කියනකොට දකින්න මෙන්න මේ විදිහට තබන් ගාවට ඉහළ ආකාශය. දැන් මේක කරනකොට ඔබේ දර්ශනපතය හරීම පැහැදිලි වෙන්න ඕනේ. කිසි දෙයක් නැහැ. දැන් මේ විදිහට හරියට චිත්‍ර රූප මවන්න බැරි දරුවෝ ඉන්නවා නම් ඒගොල්ලන්ට සෞභාග්‍ය රන්දරට වැඩමුළුවට සම්බන්ධ වෙන්නට පුළුවන්. මොකද චිත්‍ර රූප මැවීම වත තමයි සහ ඒ භාවයට පත්වීම මත තමයි ඔබට මුදල් ආකර්ෂණය ප්‍රබලව ලැබෙන්නේ ඊට අමතරව ඔබට නොපෙනෙන මානවල තියෙන විවිධ මේ කියන දේවල් අනුව විවිධාකාරයේ ඒ අභ්‍යාසයන්ට ගැළපෙන විදියට මානයන් අපි සකස් කරලා තියෙනවා ඒ සකස් කිරීම සිද්ධ වුණාට ඇත්තටම මේක මගේ දෙයක් නෙමේ මේ මානයන් වලින් නිවැරදිව ශක්ති ආකර්ෂණ ක්‍රම මා වෙතට ලැබෙන දේවල් මේ විශ්ව ආශිර්වාදයෙන් විශ්ව සමග ඒකාත්මික වෙනකොට සබා දහම සමග ඒකාත්මික වෙනකොට මට ලැබෙන දේවල් තමයි මම මේ දරුවන්ට කියන්නේ ඒක නිසා ඒ සියල්ල විවිධ මානයන් තුල ප්‍රබල ශක්ති ආකර්ෂණ ක්‍රමවේදයන් ඒවා ඒ විදියටම කරන්නට ඕනේ ඒ වගේම භාවයේ පිහිටීම මේක හරි වැදගත් ඔබේ හිතින් තමයි ඒක කරන්න තියෙන්නේ ඒක දරුවෝ අනිවාර්යයෙන්ම කරන්නට ඕනේ එතකොට ඇස් දෙක පියාගෙන දැන් මේ වතුර වීදුරුවට ඔබේ මුඛය හොඳට ඔබේ ඔබෙන් අර පිට වෙන මේ ශබ්ද තරංග එහෙම නැත්නම් ඊ ගයත්‍රි මන්ත්‍රයේ හඬ වතුරයකට සහ යකඩ ඇණයට හොඳට එන විදියට තමන් කියන්නට ඕනේ ඒත් එකම අර තමන් ඇස් දෙක පියාගෙන මේ මන් දරුවන්ට මැනිෆෙස්ට් කරන්න ලේසි වෙන තමයි මේ මේ ඇත්තටම මේ පින්තූරේ අරගත්තේ මේ පින්තූරේ ඔබට පේනවනේ පුතේ මේ මුදල් ගලන විදිය මුදල් ගොඩාක් මෙහිම ගලාගෙන එන විදිය මෙහිම ගලනවා මුදල් මෙහිම මෙහිම ගලාගෙන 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 එනවා පුත ලස්සනට ආලෝකමත් වෙච්ච දර්ශනපතයක රන් පාටින් ඔබ දකින්න නල කීපයක් මේ රන් පාට නල වලින් ඔබ ගාවට මෙහිම මේක දැන් මේක වැඩ කරන්නේ. ඒ කියන්නේ දියල්ලක් වගේ මේ ටික ගලා මේ මේ මුදල් මිටි මෙහිම ගලනවා. මෙහිම මුදල් ටික මෙහිම මෙහිම ගලාගෙන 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 එනවා. ඔබ ඒව අල්ලනවා. මෙහිම පීරනවා. ඔබ ඒකට ස්තුතිවන්ත වෙනවා. මට මේ සියල්ල ලැබිලා තියෙන්නේ. මේ හැම දෙයකටම ස්තුතියි. මගේ ජීවිතේ පුදුමාකාර විදියට සාර්ථක වෙලා තියෙනවා. මගේ ජීවිතේ පුදුමාකාර විදියට සැනසීමට පත් වෙලා තියෙනවා. මට ප්‍රබල මූල ශක්තියක් ලැබිලා තියෙනවා. මගේ මට ලැබුණු මේ සැනසීමට මේ ශක්තියට මේ සියලු දේට ඔබ වහන්සේට ස්තුතියි. ඒ තියෙන අර අපේ හදවතේ තියෙන භක්තිමත් හැඟීම ඒක නැති කරගන්න එපා. මට මේක ලැබුණා කියලා අර අපි උදමයටපත් වීම නෙවෙයි වෙන්නට ඕනේ. අපේ හදවතට සතුටුයි මේක ලැබුණාට මම මේක ලබාගෙන තියෙනවා මං ලොකු වාසනාවන්තයෙක්. මට පුදුමාකාර වාසනා ගුණයක් තියෙනවා. මේ වාසනා ගුණය මට ලැබුණේ සබාධාමේ ආශිර්වාදේ සූර්ය දෙවියන්ගේ ආනුභාවේ ඒක ස්තුති ඒ ලබා දුන්නට ඔබ වහන්සේට ස්තුති
මේක කියමින් මේ ගැන මෙනෙහි කරමින් අර වතුර වීදුරුව දිහාවට තමන් ගාව මුදල් මිටි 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 තමන්ට ලැබෙනවා දකින්න. ඒ විනාඩි තුන මේ විදිහට මන්ත්‍ර කරමින් අර විදිහට දකින්න ඒ දැකලා ඊට පස්සේ අර යකඩ ඇණිය ගන්න. දැන් මේ යකඩ ඇණියට ශක්තිය අපි දීලා තියෙන්නේ ඔබ ගාව තියෙන මේ යකඩ ඇණිය මං කියවනේ දෙහි කොළ හරි පැඟිරි කොළ ගන්න කියලා. පැඟිරි කොළ දෙකක් අරගෙන ඉස්සෙල්ලාම තමන්ගේ ඕනම දරුවෙක් මේක තමන්ගේ වම් මතේ කරන්නට ඕනේ. තමන්ගේ වම් මතේ කියන්නේ ගැහෙන දරුවෙක් වුණත් පිරිමි කෙනෙක් වුණත් මේක කරන්නට ඕනේ තමන්ගේ වම් මතේ. වම් මත උඩ තමන්ගේ සූර්ය රේඛාව තියෙන තැන. ඒ කියන්නේ තමන්ගේ වෙදගිල්ලට පහළ. පහළ වෙදගිල්ල සහ වෙදගිල්ල දන්නවද පුතේ සුලගිල්ලට පස්සේ තියෙන හැංගිල්ල තමයි වෙදගිල්ල. වෙදගිල්ලට පහළින් වෙදගිල්ල සහ අර අත්ල එකට යාවෙන තැන තියෙන රේඛාව තමයි සූර්ය රේඛාව කියන්නේ. සූර්ය රේඛාව මතින් තියාගන්න තමන්ගේ අර දෙහිකොළය. දෙහිකොළය තියාගෙන ඒකට උඩින් තියන්න යකඩ ඇණය. ඊට පස්සේ ආයේ දෙහිකොළයෙන් වහන්න. තව දෙහිකොළයකින් වහලා අත්ත කට ළඟට අරගන්න. අනිත් අතින් කට වහගන්න. ආයෙත් විනාඩි 3ක් ඒ ගයත්‍රි මන්ත්‍රයම මේ දෙහිකොළ සහ මේ තියෙන තමන්ගේ යකඩ ඇණයට මන්ත්‍ර කරන්න ඕනේ. මේක ටිකක් තෙත මාත්තු කළා යකඩ ඇණේ ගන්න. මොකද අපි වතුරේ කියන්නේ දාලා තිබුණේ තෙත මාත්තු කළා යකඩ ඇණේ අරගෙන ආයේ විනාඩි 3ක් මේ විදිහට මන්ත්‍ර කිරීම කරන්න ඕනේ. මේ කරනකොට මතක තියාගන්න හොඳට මේ තමන්ගේ අත් දෙක වහගෙනනේ අත් දෙකෙන් කට වැහිලානේ තියෙන්නේ. එතකොට හොඳට වෙන පිටට යන්නේ නැති විදිහට ගයත්‍රි මන්ත්‍රයේ එතෙන්ටම කියන්න ඕනේ. එහෙම කියලා අර දෙහිකොළ වලින් යකඩ ඇණේ උතා ගන්න. ඒ උතාගෙන අර ඉතිරි දෙහිකොළ තුනක් තියෙනවානේ. ඒ දෙහිකොළ තුනෙනුත් යකඩ ඇණේ උතා ගන්න. දැන් මේ ගයත්‍රි මන්ත්‍රයේ මේ වෙලාවේ කියනකොටත් ඔබ දකින්නට ඕනේ මේ විදිහටම මුදල් ගලාගෙන එනවා. හිතේ වෙන කිසිදු ගැටලුවක් තියෙන්න බෑ. හිත පුදුමාකාර පිරිසිදු වෙන්නට ඕනේ. හිතේ ගැටලුවක් තියෙනවා නම් ඒක හරියට අභ්‍යාස කරන්න බැරි නම් ඔබට සෞභාග්‍ය රන්දරතු වැඩමුළුව තියෙනවා. ඒකට සම්බන්ධ වෙලා අවශ්‍ය කරන මාර්ගෝපදේශණේ ලබා ගන්න පුළුවන්. හැබැයි දැන් මේ අභ්‍යාස කරනකොට හිත පුදුමාකාර විදිහට පිරිසිදු වෙන්නට ඕනේ. මුදල් මෙහෙම ගලාගෙන එනවා ඔබ දකින්නට. ඊට පස්සේ ඒ තමන්ගේ දෙහිකොළ වලින් ඔතපු ඒ යකඩ ඇණය ඔබ ළඟ නිතර ගැවසෙන පසුම්බිය තියාගන්න. ඔබ ගාව පර්ස් එකක් හැමතිස්සෙම ඔබ කොහරි යනකොට හැමතිස්සෙම තියෙනවා නම් එතන තියන්න. අපි හිතමු ඔබ මහන කෙනෙක් නම් ඔබේ මැෂින් ලාච්චුවේ තියාගන්න. ඔබට වැඩිපුර ඔබ ගැවසෙන තැනක ඒක කාටවත් නොපෙනෙන විදිහට පුද්ගලික දෙයක් විදිහට තියා ගැනීම කරන්නට ඕනේ. හැමදාම උදේ පාන්දරටත් ආය රැට නින්දට යනකොටත් මේ දේ දකිමින්ම ඔබ මේ මන්ත්‍ර කිරීම කරන්නට ඕනේ. විශේෂිතම දේ තමයි මේක කරනකොට මට දැන් මේක ලැබෙයි මට දැන් මේක ලැබෙයි කියලා ඒ විදිහට කැළඹෙන්න එපා. හරිම ආදරණීයව නිදහසේ මේක කරන්න. ඔබට අලුත් මාර්ග විවර වේ. හිතා ගන්න බැරි විදිහට අලුතින් දැනුම ලබා ගන්නට හැකියාව ලැබේ. දැන් ගොඩක් දරුවෝ අන්තර්ජාලයෙන් මුදල් ලිපීමේ පාඨමාලාවට සම්බන්ධ වෙලා මේ වෙනකොට විශාල වශයෙන් මුදල් ලිපීම් සිද්ධ කරනවා. ඒ වගේම මම දරුවන්ට කියලා තියෙනවා අන්තර්ජාලයෙන් මුදල් ලිපීමේ විශ්වාසවන්ත ක්‍රමවලට විතරයි දරුවෝ යොමු වෙන්නට ඕනේ කියලා. ඒ කියන්නේ මම කවදාකවත් දරුවන්ට කියන්නේ ඇඩ්ලික් සයිට්ස් වලට ගෙවීම් කරන්න කියලා. ඒවා වැරදි. ඒවා කරාම දැන් මම දරුවන්ට ඒවා පින්නන්නේවත් නැහැ. ඒකට හේතුව තමයි අර තමන්ගෙන් දෙය දෙන්න නෙමෙයි. තමන්ගේ පුංචි ඉතුරු මිනිත්තු වලින් අපි ඇඩ්ලික් කරලා පුංචි ගාණක් ගන්න එක විතරයි කරන්න ඕනේ. සමහර දරුවන්ට මම දැකලා තියෙනවා වෙන දරුවෝ කියනවා මෙහෙම කරන්න කියලා. එහෙම කරනකොට මම ඒ තරම් සතුටු නැහැ. මට උනේ ඔයගොල්ලන්ට ලැබෙන දේ විතරක් ගන්න. ඊට වඩා අන්තර්ජාලය හරහා ඔය ඇඩ්ලික් සයිට්ස් මම ඇත්තටම කියන්නේ ඒවා මගේ කෝස් එකට වල් මම ඇතුළත් කරන්නේ නැහැ. ඒකට හේතුව විශ්වාසවන්ත ක්‍රමන්නේ. ඊට වඩා අවුරුදු ගාණක් තිස්සේ හරියටම ගෙවීම් කරන ඕනතරම් ක්‍රම තියෙනවා. ඒව තමයි මම කෝස් එකේ දීලා තියෙන්නේ. කිසිම ඇඩ්ලික් වෙබ්සයිට් එකක් පිළිබඳව මම කෝස් එකට දෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට මුදල් උපයන්න පුළුවන් විවිධාකාර අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ක්‍රමවේදයන් තියෙනවා. ඒ ක්‍රමවේදයන් වලට ඔබ හරියට යොමු වෙමයි සිද්ධ වෙන්න ඕනේ. මම බල ගන්නන්නේ ඒවට. දැන් මේ වෙනකොට මගේ දරුවෝ ලක්ෂ ගණනින් මුදල් උපයන දරුවෝ බවට පත් වෙලා තියෙනවා. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒක ගොලන් හරි විදියට අන්තර්ජාලය භාවිතා කරමින් විවිධ වෙබ්සයිට් සරහා
එකලන්ට මුදල් ලිපේන් කරන්න පුළුවන් තමන්ට ගැළපෙන වෙබ්සයිට් එක තෝරගන්නට ඔබට හැමදේම කියන්නේ මගේ කෝස් එකේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ක්‍රමවේදයන් ගොඩක් ගැන කියලා දෙනවා එතකොට ඒව ඔක්කොම සෙල්ස් ස්ටඩි කරන්න දරුවන්ට දීලා තින්නේ ඒව කරනකොට වෙන්නේ මොකද්ද උගලන්ට දැන් ආ මට මේක ෆැමිලිය මට මේක කරන්න පුළුවන් ඒ විදිහට ඒගොල්ලන්ට කරන්න පුළුවන් ඉතින් ඒ වගේම ස්වයං රැකියා අවස්ථා හදාගන්න මම ගොඩාක් දැනුම ලබා දෙන පාඨමාලා දරුවන්ට දීලා තියෙනවා මේ අලුත් අවුරුද්දේ ඒවට යොමු වෙන්න මැහුම් පාඨමාලාව දීලා තියෙනවා බෑග් පාඨමාලාව දීලා තියෙනවා ඊට පස්සේ අන්තර්ජාලයෙන් මුදල් ලිපීමේ පාඨමාලාව ඕකිඩ් ව්‍යාපාරික ඕකිඩ් වගාව පාඨමාලාව ව්‍යාපාරික ඇන්තූරියම් වගාව ඊළඟට කොම්පෝට් මේකින් කෝස් එක ව්‍යාපාරික ඕකිඩ් වගාවට ආපු දරුවෙකුට පුළුවන් කොම්පෝට් මේකින් කෝස් එක කරන්න කොම්පෝට් මේකින් කෝස් එක කළා ඊළඟට පුළුවන් එයාට අඩුවියදම් ටිෂු කල්චර් අඩුවියදම් පටක රෝපණය කෝස් එක කරන්න ඒ විදිහට මම පියවරෙන් පියවරට ඒගොල්ලන්ගේ බලය ඒගොල්ලන්ගේ දැනුම වැඩි කරගෙන ඒගොල්ලන්ට ව්‍යාපාරික අවස්ථා වැඩි කරගන්න අවශ්‍ය කරන පසුබිම සකස් කරලා තියෙනවා ඊට අමතරව මම ව්‍යාපාර පටන් ගත්ත මගේ දරුවන්ට හිත කලබගන්නේ නැතු හොඳට බලන්න ව්‍යාපාර ඔබ කරනවා නම් ඔබේ හිත කැළඹිලා තියෙනවා නම් ව්‍යාපාරවල ලාභ ලැබීම නැති වෙලා යනවා එහෙම නැතුව හරි විදියට දැන් මංගාව ඉන්නවා ගාමන්ට්ස් කරන දරුවෝ ලොකු බ්ලොග්ගල් වැඩපළවල් කරන දරුවෝ ලොකු රෙස්ටුරන්ට් කරන දරුවෝ ලංකාවේ විතරක් නෙමේ පිට රටවල් වල ඒගොල්ලෝ හරි විදියට ඒගොල්ලන්ගේ කලමනාකරණේ ව්‍යාපාරික ව්‍යාපාරයක් කරනකොට කොහොමද ව්‍යවසායකයෙක් විදිහට බලකැන් වෙන්නේ මේ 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 ප්‍රබල ශක්තිය ආකර්ෂණය කරමින් එක කරන්නේ කොහොමද කියලා දරුවෝ දැන් මේ වෙනකොට අධ්‍යයනය කළා හරි මාර්ගයේ යනවා ඒගොල්ලෝ ඒගොල්ලන්ට ශක්තිය මම දීලා තියෙනවා ඒකට තමයි පුතේ මම ඉන්නේ මට හිතෙන්නේ විශ්වය මට පවරලා තියෙන රාජකාරිය තමයි ඒක ඒකනේ මට දැනෙන්නේ ඔයගොල්ලන්ට එක කරන්න ඕනි කියලා එතකොට මගේ දරුවෝ ඒ ටික හරියට කරන්න මේ අභ්‍යාස කරනකොට විශේෂයෙන් මේ මුදල් ශක්ති ගුරුකම මම ඔබට දෙන්නේ හරිම සරල මුදල් ශක්ති ගුරුකම් ඒ සියල්ලටම මේ විශ්වයට ස්තුතිවන්ත වෙන්න ඕනේ ඉතින් ඒ දේවල් ටික මගේ දරුවෝ හරියට කරන්න මේ මුදල් ශක්ති ගුරුකම කරලා දවස් 3ක් යන්න කලින් ඔබට අනිවාර්යෙන්ම මුදල් ලැබීම සිද්ධ වෙනවා ඔබේ ගහක පළදාවකින් හරි කිසියම් හෝ විදියකින් මොනවා හරි බඩු මල්ලක් ලැබිලා හරි හරියට මේ අභ්‍යාසය කරොත් දැන් මම කියනකොට 22 22 දැක්ක මේක කරොත් ඔබට මුදල් ලැබීම සිදු වෙනවාමයි ඒ නිසා හොඳ උද්‍යෝගිමත්ව හරි සතුටින් මේ අභ්‍යාසය සිදු කරන්න කියලා දරුවන්ට මතක් කරනවා මේක මුදල් පසුම්බිය තියාගන්න මේක මුදල් පසුම්බිය තියෙනකොට මුදල් පසුම්බිය අනිවාර්යයෙන්ම කපුරු පෙත්තක් තියාගන්නම ඕනේ එහෙම නැතුව මේක තියන්න එපා කපුරු පෙත්තක් එක්කලා මුදල් පසුම්බිය තියාගන්න මේක එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු දරුවෝ ඕනම දරුවෙකුට සම්බන්ධ වෙන්නට පුළුවන් මගේ page එකේ link එක පහල තියෙනවා පහල description box එකේ page එකට ඇවිල්ලා page එකෙන් අවශ්‍ය කරන ඔයගලන්ට අවශ්‍ය කරන courses ලබා ගන්න වැඩමුළු වලට සම්බන්ධ වෙන්න හැම එකක්ම ඔයගලන්ට ලංකාවේ හිටියත් පිටරට හිටියත් තනිව අධ්‍යයනය කරන්න පුළුවන් විදිහට තමයි මම දීලා තියෙන්නේ කිසිම ගැටලුවක් නැහැ තමන්ට විවේක වේලාවට තමන්ට වැඩ කරලා නිදහස් වේලාවට විතරක් නම් ෆ්‍රී වේලාවට ඇවිල්ලා පාඩම් අධ්‍යයනය කරන්න විදිහට පුළුවන් විදිහට තමයි සීලූම courses මම හදලා තියෙන්නේ ඒ විදිහට සම්බන්ධ වෙන්නට හැකියාව තියෙනවා ඒ වගේම දරුවන්ට පාරම්පරික භෝග වල බීජ පැකට්ටුව සහ යෝධ බතල දඬු ලබා ගන්න පුළුවන් මේ පාර වැඩ අල්ලනකොට අනිවාර්යයෙන්ම යෝධ බතල දඬු හිටවන්න මම එවලා තියෙන පාරම්පරික භෝග වල බීජ පැකට්ටුවේ ඒවා හිටවන්න ඒක තමයි ඔයගොල්ලන්ට ශක්තිය දෙන්නේ ඊළඟට දීපපෙන මල් වර්ගත් ඔබට ලබා ගැනීම සිද්ධ කරන්නට පුළුවන් ඉතින් මේ සියලු දේට ඔබ එන්නට ඕනේ පහල description box එකේ තියෙනවා මගේ page එකේ link එක page එකට ඇවිල්ලා සියලු දේ ලබා ගන්නට හැකියාව තියෙනවා page එකේ පහලට බලන්න මගේ දරුවෝ කොයිතරම් බලකැන්දිලා තියෙනවද කියලා මට ඕනේ මේ මුළු ලංකාවෙම දරුවෝ මේ විදිහට බල ගන්නන්න අපි අනවශ්‍ය ඍණ ශක්තියෙන් ඉවත් වෙලා ප්‍රබල ශක්තිය තමන් වෙතට බල පවත්වමින් ඉදිරියට යමු මගේ පුතේ එහෙනම් මගේ දරුවෝ හැම දිනාටම ඉතාම සෞභාග්‍යමත් සූර්ය මංගල්‍යයක් සමරන්නට හැකියාව ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා ඒ වගේම හැකි විදියට මේ කිරියම්මාවරුන්ගේ දාණයට සහ මේ අපි කරන සූර්ය දේවිය පිදීමේ මේ කිරියාහාර පූජාවට සහ අලුත් සහල් මංගල්‍යයට සම්බන්ධ වෙච්ච දරුවෝත් සම්බන්ධ වෙන්නට නොහැකි කම තියෙන දරුවන්ටත් ඊළඟ අවුරුද්දේ ඉතාම
ආදරණීයව සම්බන්ධ වෙන්නට හැකි වේවා කියලා මම ආශිර්වාද කරනවා. ඒ වගේම එහෙම සම්බන්ධ වෙන්න බැරි වෙච්ච දරුවෝ දුක හිතන්න එපා. උඹලු හැමෝටම ඒ ආශිර්වාදය ලැබෙනවා. මේ හඬට භක්තිමත් වෙන්න, මේ මගේ හඬට භක්තිමත් වෙලා ආදරේ අහගෙන ඉන්න. ඒ සුසර වීම ඔබට ලැබේ. එහෙනම් හැම දරුවෙක්ම ඇස් දෙක පියා ගන්න. හැම දරුවෙක්ගේම ජීවිතවල භාවයේ මේ අවස්ථාවේ සිට මේ විදිහට ප්‍රබලව මුදල් මිටි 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 ගලාගෙන එන පුදුමාකාර විදිහට ජීවයෙන් පිරුණු සෞභාග්‍යයෙන් පිරුණු මූල ශක්තියෙන් පිරුණු ආදරයෙන් පිරුණු සැනසීමෙන් පිරුණු පුදුමාකාර වාසනාවන්ත ජීවයක් බවට පත් වෙනවා. ඔබේ ආධ්‍යාත්මය පිරිසිදු වෙනවා. ඔබට පුදුමාකාර සැනසීමක් සතුටක් ලබා ගන්නට හැකියාව මේ විශ්වයේ ප්‍රබලතම ශක්තියකින් ආනුභාවයෙන් ලැබේවා. මගේ ආශිර්වාදය ඔබලා හැම දරුවෙක්ටම. මේ මගේ හඬට සවන් දෙන සියලුම දරුවන්ට අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒක ඒකාන්තයි. හොඳින් තමන්ගේ වැඩ කටයුතු කරගන්න. තෙරුවන් සරණයි මගේ දරුවෝ හැම දෙනාටම.